මම මේ ඇමතිකම ඉන්නකම් මං කාටවත් බලපෑම් කරන්න දෙන්නේ නැහැ. කුඩුවේ නැති කරන එක, පාතාලයේ නැති කරන එක, දැන් මම ඒ දේවල් කිව්වට පස්සේ දිගින් දිගටම මට Facebook වල එහෙම ගහන කොටසක් ඉන්නවා. දාලා තියෙනවා මේ මං කිව්වා කියලා මිනිස්සු මරන්න කියලා. මම කිව්වා. මම කිව්වේ මිනිස්සු මරන්න නෙමෙයි මං කිව්වේ අපේ පොලිසිය ඔපරේෂන්ස් කරනකොට අපිට ගැහුවොත් අපිට ගහන්න වෙනවා. ඒ දෙය මං කිව්වා තීරණයක් අරගෙන මේ වැඩ කටයුත්ත කෙරුවේ නැත්නම් මේ ප්‍රශ්නේ කවදාවත් ඉවර කරන්න හම්බ වෙන්නේ නැහැ. සමහරට ලොකු කුඩුකාරයෙක් අල්ලගත්තාම බලවතෙක්ගෙන් කෝල් එකක් එනවා අරින්ඩ යාව කියලා. එවැනි දේවල් අපේ ජනාධිපතිතුමාත් මමත් ඉන්නකම් එවැනි දේවල් වලට අපි ඉඩ තියන්නේ නැහැ. මේ පොලිස්පතිතුමාව පත් කරනකොට සාගල් රත්නායක මහත්මයා දන්නවා මොන තරම් අපිට ප්‍රශ්න තිබුණද. ජනාධිපතිතුමාට මොන තරම් ප්‍රෙෂර් එකක් දුන්නද පිට මිනිස්සු මෙයාව පත් කරන්න එපා කියලා. ඒගොල්ලන් දැන් කවුද කියලා මම බලාගෙන යනකොට ඒගොල්ලන් තමයි මේ හුඟක්ම මේ කුඩු නඩු වලට එහෙම කතා කරන නීතිඥ මාතුරු. ඔය කවුරු පහර දුන්නත් මට මම අඩියක්වත් පස්සට ගන්නෑ නෑ. ඉලක්කයක් හැටියට අපි තියාගමු ජූනි 30. ඒ වෙනකොට අපි ලොකුම ලොකු වෙනසක් මේ රටේ කරලා බෙන්නමු. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.